ඇඟිලි තුඩු මවන පන් හිඳක හීන කෞශල්‍යා ජයසූරිය විසින් රචිත යශෝධරාව කියෑ කෙටි කතාව පළවන කොටස. උණුහුම මටම දිදී හීතලේ නිදී නෑ තව දුක් කන්ද නිම්මා තුන් ලෝකයම රැකි ඈ මහ පිරිතවෙනි සසරම අත් නොහරි අම්මා. කටුනායක ගුවන්තොටුපලින් එළියට ඇවිල්ලා ටැක්සි එකකට නැග්ගට පස්සේ ඒ ටැක්සි එක ඇතුලෙන් ඇහුනේ මං මේ ලෝකේ අහන්න ආසම සින්දුව. හීන් හඬින් ඇහුණත් ඒ සින්දුව මට පුදුමාකාර විදියට හිතට දැනෙනවා. ඒ සින්දුවේ තියෙන වචනයක් පාසා හරියටම මම ලියුව සින්දුවක් වගේ මට දැනෙන්නේ. ඒ සින්දුව තව ටිකක් මට අහන්න ඕනේ හින්දා ඇස් දෙකත් පියාගෙන ෂීට් එකට ඔළුව හේතු කරගත්තා. ඒ සින්දුවත් එක්කම මගේ මුළු ජීවිතේම වෙනස් කරපු ඒ රූපේ මගේ ඉස්සරහා පේනවා වගේ. ඇත්තමයි ඒ සින්දුවට පුළුවන් වුණා මාව මහ ගොඩක් අතීතෙට අරන් යන්න. මීරා, මම මේ ඔබට කතා කරන්නේ. ඔබ මොකද දැන් මේ මහා තරහකාරයෙක් වගේ මාත් එක්ක ඇසිරෙන්නේ? මගේම තරහක් නෑ සීපාලි. ඔබ මොනවද මේ කියවන්නේ? තරහක් නැත්තම් ඔබ මොකද යහක බලාගෙන ඉන්නේ? ඇයි යකෝ, මම ඔබට මේ වරදක්ද කියන්නේ? දරුවෙක් එක්ක මිනිහා මැරිච්චාම තනි වෙච්ච එකම ගෑණි ඔබ නෙමෙයි. ඒ වගේ ගෑණියක් තව දෙවෙනි කසාදෙකට යන එක මේ ලෝකේ වැරද්දකුත් නෙමෙයි. එහෙම වැරද්දක් වෙන්නේ ඔබ මේ මිනිහත් එක්ක හොරේ සම්බන්ධකම් පැවැත්වුවන. එහෙම එකක් නෑනේ. මේ මිනිස්සයා ඔබව බාරගන්න කැමති නම්, ඔබේ දරුවට තාත්තා වෙන්න කැමති නම්, තවත් මොකද්ද මේ තියෙන ප්‍රශ්නේ? උඹට තාම අවුරුදු 34යි නේ. උඹ තාම තරුණයි. කවදා හරි මේ දරුවා උඹව දාලා වෙන තැනකට යයි. එදාට උඹ ඉන්නේ කා එක්කද? උඹේ අම්මා තාත්තා සහෝදරයෝ මං පවා එදාට ජීවිතුන් අතර නොඉන්නත් පුළුවන් බං. තමන්ගේ කියන මිනිහෙක් හිටියොත් උඹට වතුර උගුරක් හරි දෙයි. අනික ඒ හැමදේම අමතක කරපන්. උඹට කියන හැඟීමක් දැනීමක් නැත්ද නේරා? උඹ මොනවද මේ අහන්නේ සීපාලි? එක මිනිහෙක් ගැන හැඟීමක් නැති වුණාට පස්සේ ආපහු ගෑණියෙකුට තව මිනිහෙක් ගැන හැඟීමක් ඇති වෙන්නේ නැහැ. මට හැඟීම් ඇති වෙච්ච එකම කෙනා මේ දරුවගේ තාත්තා විතරයි. එතනින් යාට තව මිනිස්සු ගැන හැඟීම් නැති වෙන්නේ නැහැ. වෙන දේවල් අපි කාටවත් නවත්තන්න බෑ සීපාලි. උඹ ඉස්සෙල්ලා මැරෙයිද මං ඉස්සෙල්ලා මැරෙයිද කාටද කියන්න පුළුවන්. මම දරුවෙක් හදන්නේ කිසිම බලාපොරොත්තුවක් තියාගෙන නෙමෙයි. එයා කවදා හරි මේ ලෝකේ එයාට යන්න ඕනේ කියලා හිතන තැනකට එයා යන්න ඕනේ. වෙන දෙයක් වෙයි. අනික මගේ දරුවා තාත්තා කියලා කියන්න ඕනේ එක මිනිහෙකුට විතරයි. එයා තාත්තා කියලා ඒ මිනිහට කිව්වා. ඒ ඇති. ආයේ තව මිනිස්සුන්ට එයා තාත්තා කියලා කියන්න ඕනේ නැහැ සීපාලි. මං හැඟීම් දැනීම් මල්ල දෙන්නේ ඒ මිනිස්යාර වලේ පස්සෙච්ච තාමයි. දැන් මගේ හැඟීම් දැනීම් තියෙන්නේ මගේ දරුවා ගැන විතරයි. අනේ මේ ඔය වඳුරු බර නවත්තපන්. මට මේක කියපන්කෝ බුක්කොඩම කලින්. උඹේ දරුවට තාත්තා කියන්න බැයි නම් පාපා හරි කියයිනේ. එතකොට උඹ ඉතුරු කාලෙම දැන් තනියම ඉඳ හදන්නේ. සීපාලි, උඹ මගේ සතුටේදී වගේම දුකේදීත් ළඟ හිටපු යාළුවා.
මං හිතන්නේ උඹට මං කියන දේ තේරුම් ගන්න ඕනේ. මට මගේ දරුවත් එක්ක මේ ගෙවන ජීවිතේ ගොඩාක් හොඳයි. උඹට පින් සිද්ධ වෙයි. මං උඹට අන්තික එකතු කරලා වෙන්නලා කියන්න. ඔය ගැන ආයෙත් කතා කරන්න එපා. එහෙම වුණොත් එහෙම අපි දෙන්නගේ යාළුකම නවතී සීපාලි. ඉතා සීපාලිකා නැන්ද කියපු ඒ කතාව ගැන කතන්දර පොතක් කියෝ ගේ ඇතුළේ හිටපු මට මහා ලොකු අවබෝධයක් නැති වුණාට දැන් තේරෙනවා ඉතායි සීපාලිකා නැන්ද මොකක්ද කිව්වේ කියලා. කාලෙ ගත වුණේ හරි ඉක්මනට. අපේ ගේ ඇතුළේ මහා ලොකු ධනස්කන්ධයක් නැති වුණාට තාත්තා අම්මා මම අපි තුන්දෙනා හරි සතුටින් ජීවත් වුණු අතීතයක් තිබුණා. හැබැයි ඉතින් තාත්තා එක දවසක් මහා රෑක පපුව කැක්කුමයි කියලා පපුවත් අල්ලගෙන ඉස්පිරිතාලේ යන්නම කලින් අම්මගේ ඔඩොක්කුවේදීම එයාගේ අවසාන හුස්ම හෙලනකම් විතරයි අපිත් එක්ක ඒ සතුට තිබ්බේ. පුංචිකමට නොතේරුණාට තාත්තා එදා ගියේ නොයන ගමනක් කියලා දැන් මන් දන්නවා. පස් ගොඩක් යට කරපු තාත්තව දාලා එදා අම්මයි මායි ගෙදර ආවා. එදා ඉඳන් අපි දෙන්නගේ ජීවිතේට උන්නේ අපි දෙන්න විතරයි. අපේ නෑදෑයන්ට කියලා අපි දෙන්නට ලොකුවට සැලකුම් කරන්න තරම් එයාලටත් වත් පෝසත්කමක් තිබුණේ. හැබැයි ඉතින් පුළුවන් හැම වෙලාවකම ඒ කෙනෙක් අපිට බැලුවා. හැබැයි කිසිම කෙනෙක්ගෙන් අතපාන්න තරම් මගේ අම්මා දෙකට නැමුණේ නෑ. ලොකු උගත්කමක් එක්ක ජීවත් වුණු එයාව තාත්තා රස්සාවකට ඇරලා තිබුණේ. පස්සේ බහු තාත්තා නැති වුණා මෙයාට රස්සාවක් හොයාගන්න පුළුවන්කම තිබුණත් මාව එයාට එයාව ඇරෙන්න වෙන කාවත් විශ්වාස කරන්න බැරි දුරක තියෙද්දි එයා මාව වෙන කාගාවත් දාලා යන්න කැමති වුණේ නෑ. උගත්කමට සරිලන ඔක්කොම රස්සා පැත්තකින් තියලා ගෙදර ළඟ තියෙනම ගාමන්ට් ෆැක්ටරි එකේ දවසේ පඩියට එයා ඇඳුම් කෑලි මැව්වා. වත්තේ පිටිපස්සට වෙන්න සරුසාර බුලත් කොටුවක් දැම්මා. මොන අත්ගුණයකටද මන්දා වේල පිරෙන්න සල්ලි හම්බෙන්න හරි ඒ කොටුවෙන් අපිට බුලත් දුන්නා. හැබැයි ඉතින් ඒ හම්බෙන සල්ලි වලින් වහිද්දි නොතෙමින්න තැනක් හදාගන්න වාලයක් අපිට බැරි වුණා. මොකද අපේ වාලේ හැමදාම තෙමෙනවා. ගේ තියෙන මුට්ටි අට්ටි ඔක්කොම අම්මා හැම තැනකින්ම තිබ්බත් ඒ මුට්ටි අට්ටි වලට වතුර රොත්තු දුන්නේ නෑ. ඒත් ඉතින් අම්මා කවදාවත් එහෙමයි කියලා සැලුනෙත් නෑ. මාත් එක්ක රෑට කොච්චර වැහැලා ඉතිරිලා ගිය ගෙදරත් වතුර එළියට අයින් කරලා තියෙන දෙයක් කාලා සතුටින් hina වෙලා හිටියා. මැනිකී කොම්පිට්ටු හදනවද? කොමැනිකී අම්මා අම්මට කතා කරන්නකෝ ආච්චි ඇවිල්ලා කියලා. අම්මනේ ඉන්න මේ වාඩි වෙන්න. මොකද ළමයි කලේ? ගේ පිටිපස්ස ඔක්කොම කැලෑවිලා අම්මේ. මං චුට්ටක් සුද්ධ කළා. මැනිකෙත් හැමතැනම දුවනවනේ සත්තු සර්පයෝ හරියට. ඔව් ඒක නම් හොඳයි. පොඩි දරුවෝ ඉතින් මොනව දන්නවා කියලාද? ඔව් අම්මේ. මං අම්මා බලන්න ඉන්නත් හිටියේ. ඒත් ඉතින් එන්න වෙලාවක් හම්බ වුණේ නෑ. ඒකට කාරියක් නෑ ළමයෝ.
මැනිකේ මේකේ තියෙනවා ආච්චි අම්මා ගෙනාපු බූන්දි මල්ලා. මැනිකේ කීයකට ගිහිල්ලා මේක කෑවන. ළමයෝ දැන් කෙන්න ලොකු පුතාගෙන අහන්නේ නෑ. අම්මේ ඉස්සර නම් ඉතින් තාත්තා අවසට ඉද කියලා අහනවා. දැන් එයා දන්න වෙති තාත්තා ඉන්නේ නෑ කියලා. දැන් අහන්නේ නෑ. පව් අසරණි මොනවා කරන්නද? ළමයෝ මම මේ ආවේ වැදගත් කාරණයක් ඔය ළමයාත් එක්ක කතා කරන්න. මොකක්ද අම්මේ? මට ළඟකදී ඔය ළමයාගේ ගෙදර කට්ටියත් හම්බ වුණා. ඔය ළමයාට කටයුත්තක් වෙන කතා කරාලු නේද ගෙදරින්? අම්මේ මේ මං කියන එක අහන්නකෝ. ඒක ගැන මට කිසිම තරහක් නෑ. තාම ඔය දරුවා තරුණයි. තව අවුරුදු 34යිනේ. ඔය දරුවාට තව ජීවිතයක් ගැන හිතන එක කිසිම නරකක් නෑ. ඔය දරුවා දරුවෙක්. හැඟීම් දැනීම් තියෙන මිනිස්සෙක් වෙච්ච කොට එහෙම දෙයක් ගැන නොහිතා ඉන්න බෑ නෝයි. ඒකට කාරි නෑ. මං දන්න ඔය දරුවා අම්මා කෙනෙක්. එහෙමයි කියලා මම මේ කරන යෝජනාවට ඔය ළමයා අමනාපයක් හිතන්න එපා. මගේ දුක පුතාගෙන් කියලා මට ඉන්නේ මේ මැනිකේ විතරක්නේ. ඉතින් ඔය ළමයා එහෙම තීරණයක් ගන්න. හැබැයි මැනිකේ අපිට දෙන්න. මට තාම අතපය හයියේකි. මම වෙනම ඉන්නේකි. මට පුළුවන් මැනිකේව හදාගන්න. ලොකු පුතා කාලෙටම යන්න ගියේකි. ඒකගේ සුවඳෙන්නවත් මේ දරුවා බල්ලගේ ඉන්න ඕනි ළමයෝ. මම මේ ඔය ළමයා ගැන කිසිම හිතකින් කියනවා එහෙම කියලා හිතන්න එපා. මට ඔය ළමයා ගැන කිසිම හිතයක් නෑ. ඔය ළමයා ඕන වෙලාවක ඇවිල්ලා මැනිකව බලලා යන්න. හැබැයි ඉතින් මැනිකව තවත් පිරිමියෙක් ගාවට යවන්න මගේ හිත නැමෙන්නේ. ඒ හින්දා මැනිකව මට දීලා ඔය ළමයා මේ තීරණය ගන්න. මොනවද අම්මේ අම්මා මේ කියන්නේ? මට සිරිල් අයියා ගැන විතරයි හැඟීමක් දැනීමක් තියෙන්නේ. අම්මා දන්නවා අපි දෙන්න කොහොමද ජීවත් වුනේ කියන්නේ. මට තවත් කෙනෙක් ගැන හැඟීමක් ඇති වෙන්නේ නැහැ අම්මේ. අනික මට දරුවගේ නිහා ලෝකයක් ඇත්තෙත් නෑ. මං දැන් ජීවත් වෙන්නේ මේ දරුවා නිසා. මට අම්මා ගැන හිතක් නෑ අම්මේ. ඒත් කවදාවත් එහෙම දෙයක් වෙන්නේ නෑ. මම මගේ දරුවව කොහොමද ඈත් කරන්නෙත් නෑ. හරි දරුවෝ. දරු දුක ගැන මට වඩා කවුද දන්නේ? කාලෙ ගෙවිලා ගියේ හරි ඉක්මනට. හරි අමාරු කාල ආවා. හැබැයි අපි හැමදේම දරාගත්තා. අපිට මහා ලොකු සල්ලියක් නැති වුණාට තාත්තගේ චැලියේ මාව මොන්ටිසෝරියට ගිහින් දැම්මා. එක්කන් ආවා. ඒකේ උපුතුර දැන් අම්මයි මායි තනියම යන්න ඕනේ. චුට්ට දුරක් වඩාගෙන යන අම්මා මාව ටිකක් පිමින් තිබ්බා. ආපහු මාව වඩා ගන්නවා. ආයි බිමින් තියෙනවා. පාරේ දෙපැත්තේ ඉන්න හැම කෙනෙක්ටම මේක හරි සුළඟ දර්ශනයක් වුණා. අවුරුදු 2ක් පුරාවට අනේක දුක් පීඩා එක්ක එහෙම ගෙවපු අම්මා කිසිම කතාවක් නැතුව හිනාවකින් විතරක්ම ජීවත් වුණා. ඉස්කෝල ජීවිතේදීත් එහෙමයි. කිසිම කෙනෙක් එයා තරම් මාව ළඟදී යන්න විශ්වාසවන්ත වුණේ නෑ. ඒ නිසා
උදේට ඉස්කෝලේට දාලා ආපහු මහලා ආපහු මාව ඉස්කෝලෙන් ගෙනල්ලා මාත් එක්කම මහන තැනට ගිහිල්ලා හවසට ගෙදර එන එයා මාව කවදාවත් ඇස්මානින් ඈත් කළේ නෑ. කවදාවත් අඩුපාඩුවක් තිබ්බෙත් නෑ. ඉස්කෝලේදී කවදාවත් ඉස්කෝලේ පොතක් පැන්සලක්වත් මට අඩුපාඩු වෙලා නෑ. අනිත් හැම දරුවෙක් වගේම හරි පිරිසුදුව මං ඉස්කෝලේට ගියා. අඩුපාඩු ගොඩයි. හැබැයි එකක්වත් අම්මා මට දැනෙන්න දුන්නේ නෑ. කාලේ හරි ඉක්මනට ගෙවිලා ගියේ. ශිෂ්‍යත්වේ, සාමාන්‍ය පෙළ, උසස් පෙළ මේ හැම දෙයක්ම ටිකෙන් ටික ඉවර කරලා. මේ උසස් පෙළ ඉවර කරාට පස්සේ යාළුවෙක් එක්ක නොමිලේ පවත්වන ජපන් ක්ලාස් එකකට ගියේ. යන්න තියෙන උමනාවටම නෙමෙයි. නිකන් ඉන්නවට වඩා මොනා හරි ඉගෙන ගන්න එක හොඳයිනේ කියලා අම්මා කියපු නිසා. ඉතින් මං ජපන් ක්ලාස් එකට ගියා. විභාගෙත් ලිව්වා. වාසනාවකට හරි අවාසනාවකට හරි පන්තියෙම පළවෙනියා වුණු මට හිතපුවත් නැති විදියට ස්කෝලර්ෂිප් එකක් හම්බ වුණේ අවුරුදු 5කට ජපානෙට යන්න. සියලු වියදම් දරන්නේ ජපානෙන් නිසා මට ඒ අවුරුදු 5ම ආපහු ලංකාවට එන්න බෑ. අවුරුදු 5ම ජපානේ ඉන්න වෙනවා. ඒකයි මං කිව්වේ ඒක වාසනාවද අවාසනාවද කියන්න මම දන්නේ නෑ කියලා. මොකද මැනික මේ අහස පොළව ගැටලා අහන්න වගේ කල්පනා කරන්නේ. ඔක ඔයාකාරින් ගන්න අමාරු තීරණයක්ද? මගේ මැනික වාසනාවන්තයි. ඒකනේ මැනිකට මේ හිතපුවත් දෙයක් හම්බ වුණේ. ඉතින් එහෙව් කල්පනා කර ඉන්න දෙයක් නෑ. අපි ඒකවලට සූදානම් වෙමු. අම්මගේ හිතයි මැනිකේ. අම්මගේ තනියට ආච්චි අම්මා, ගමේ අම්මා, මාමා, බාපා, පුංචි නැන්දා, සීපාලි නැන්දා මේ කෙනෙක්ම ඉන්නේ. අනික මගේ මැනිකේ රට රාජ්‍යක ගියාම අම්මට මොන ආඩම්බරයක්ද? මගේ මැනිකේ මේ ගමන යන්න ඕනේ. අනිත් එක තමයි මැනිකේ අපිට ඔය හැම විස්තරයක් රට කතා කරන්න පුළුවන්. ඔය ඔක්කොම අමතක කරලා ගමනට සූදානම් වෙන්න. ජීවිතේ හැම අමාරු කාලෙකම මගේ අතින් අල්ලන් මට වාරුවක් වුණු අම්මා මේ අමාරුම තීරණේ ගන්දිත් මගේ අතින් අල්ලන් මට වාරුවක් වුණා. අම්මගෙන් එහාට නොගියපු මං වැඩිම මගේ උපන් ගමෙන් උපන් දිස්ත්‍රික්කෙන් එහාට නොගියපු මං උපන් රට දාලා දන්නේ අඳුරන්නේ නැති කට්ටිය ඉන්න රටකට යන්න හිත ඇතුලෙන් මහා ලොකු බයක් වෙලයි හිටියේ. ඒත් ඉතින් මගේ අම්මා එයාගේ ලස්සන වචන වලින් මගේ මුළු බයම නැති කළා. මං ගැන මට විශ්වාසයක් ඇති කළා. ඉතින් අදටත් මම විශ්වාස කරන දේ ඒ කටින් පිට වෙන ආශිර්වාද තමයි මට සුබ ලකුණ වුණේ. ඉතින් ඒක ඇත්තක් කරමින් මං ඒ ගමනට සූදානම් වුණා. මගේ පුතා හරි පරිස්සමින් ගිහින් එන්න ඕනේ. මෙච්චර කාලයක් මගේ පුතා කවදාවත් අම්මට කරදරයක් වුණේ. ඉතින් ඒකයි මගේ පුතාට හරි ගියේ.
අම්මා හොඳින් ඉන්නවා පුතා එනකම්. මගේ පුතා පරිස්සමට කල්පනාවෙන් ගිහින් එන්න. පුළුවන් හැම වෙලාවකම අම්මට කතා කරන්න. අම්මා ගැන හිතා දුක් වෙන්න එපා. අම්මා සතුටින් ඉන්නවා. ඒ වගේම මගේ පුතාට ඉන්න බෑ කියලා හිතන පළවෙනි තප්පරේම පුතා එන්න. අම්මා ඉන්නවා පුතා වෙනුවෙන්. ඔහු එදා අම්මගේ සතුටු කඳුළුත් තරම් කටුනායක ගුවන්තොටුපළෙන් මං ජපානයට ආවා. නුපුරුදු මිනිස්සු එක්ක, නුපුරුදු සංස්කෘතියක් එක්ක, නුපුරුදු තැන්වල තනියම ජීවිතේ ගැට ගහගන්න වුණා. ඇඬුම් ආවේ නෑ කිව්වොත් බොරුවක්. හැබැයි හැම වෙලේම හිතට ශක්තියක් උනේ අම්මා. තාත්තත් නැතුව හැම බාධකයක්ම ජයගෙන එයා මාව මේ තත්ත්වයට ගෙනාපු විදිය කොච්චරවත් මගේ හිතේ දඟලැව්වා. ඒ දේවල් මතක් වෙද්දි මට ආපහු හැරිලා දුවන්න බෑ. එයාගේ ආభాෂයෙන් හැදුණු මං එයා වගේම හැමදේම දරාගෙන ජීවිතේ දිනන්න ඕනි කියලා හිතුණා. එක දවසක් දෙකක් තුනක් නෙමේ, සතියක් මාසෙකුත් නෙමේ, අවුරුදු 5ක්, හරියටම අවුරුදු 5ක් මං ජපානයේ ජීවත් වුණා. අම්මව මතක් වුන්නේ නැහැ කිව්වොත් පට්ටපල් බොරුවක්. හැමදාම රැට එයාගෙන් එන වචන ටිකට මුළු දවසම මහන්සිය නිමන්න පුළුවන් වුණා. පාර්ට් ටයිම් ජොබ් එක, උපාධිය, මේ හැම දේම එක්ක ජීවිතේ පුදුම කරම් වෙහෙසකාරී වුණා. අම්මගෙන් ලැබුණු හයිය ඒ හැම දේම කරගන්න මහා ශක්තියක් වුණා. ඔව්, මේ අවුරුදු 5කට පස්සේ මම මගේ උපන් රටට ආවා. අනිත් හැම දරුවෙකුටම වගේ මගෙත් පුංචි හිණයක්. ඒ මගේ යෝධ ආත්මේ, මගේ යෝධ ශක්තිය පොඩ්ඩක් පුදුම කරන එක. ඒකයි ඉතින් එයාටත් නොකිය ලංකාවට ඇවිල්ලා ටැක්සි එකක් අරන් හොරාටම මේ යාව බලන්න යන්නේ. අපි ලොකේෂන් එකට ආවා මිස්. ටැක්සි එකේ ඩ්‍රයිවර්ගේ හඬින් S2 ඇල්ල වටපිට බලපු මට මං එයාව පුදුම කරන්න ආවත් මාවයි පුදුම වුනේ. මම යනකොට තිබිච්ච චූටිම චූටි ගේ වෙනුවට එතන තිබ්බේ සුදු ඉපිරියම් කරපු හරි ලස්සන හුරුබෝටි ගෙයක්. එයා ලංකා තැලට චූටිම චූටි ලස්සන ගේට්ටුවකුත් දාලා තිබුණේ. මේකේ මගේ ගේද කියලා හිතෙන තරමටම ඒ ඉඩම පවා වෙනස් වෙලා. මේකේ අම්මා නෑ කියලා හිතන්න බෑ. මොකද එයා දරුවෝ වගේම හදන ඇන්තෝරියම් රෝස මල් පාත්ති දෙක ඉනැහි ඉන්න වගේ දිහා බලන්. ඒ හින්දා මේක තමයි මගේ තැන. එක්ස්කියුස් මී මිස්, ලොකේෂන් හරි නේද? මම මිස්ගේ පැකේජ් ටික එළියට ගන්නද?